අපි හුඟක් අය හිතනවා බුදුදහම විද්‍යාව තරම් දියුණු නැති වෙති කියලා. නමුත් යමෙක් හරියට ධර්මය අඳුරගත්තා නම් ධර්මය අඳුරගත්ත කෙනාට තේරෙනවා මේ ධර්මයත් එක්ක සංසන්දනය කරනකොට විද්‍යාව කියන්නේ කොයි තරම් නොදියුණු විෂයක්ද කියලා. භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය ළඟ විද්‍යාව ලදරු මට්ටමේ. විද්‍යාවේ බොහෝ දේවල් කාලෙන් කාලෙට වෙනස් වෙනවා. එක එක නිර්ණායක එක එක කාලෙට වෙනස් කරනවා. නමුත් දැන් අවුරුදු 2600 ගණනකට කලින් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු වචනයක ඇලපිල්ලක්වත් වෙනස් කරන්න පුළුවන් කෙනෙක් ලෝකෙ නැති බවම දේශනා කළා. දෙවියෙකුටත් බෑ, බ්‍රහ්මයෙකුටත් බෑ, මාරයෙකුටත් බෑ. මනාව දේශනා කරලා පනවලයි තියෙන්නේ. තව ලොවුතුරා බුදුරජාණන් වහන්සේ නමක්වත්.